හොඳයි අපි ගිය පාර පාඩමෙන් කතා කරේ ළමයි කොහොමද ස්තුතියි කියලා කියන විදිය. ඉතින් ඇත්තට මේ පාඩමෙන් අද අපි කතා කරන්න යන්නේ දවසේ එදිනෙදා යාළුවෙක් හරි අලුතෙන් හම් වෙන පුද්ගලෙක් හරි මොන ගැසුනම අපි කොහොමද ඒගොල්ලන්ට කතා කරන්නේ? අපි ඒගොල්ලන්ට කොහොමද ආචාර කරන්නේ? මේ ලංකාවේ නම් අපි සාමාන්‍යයෙන් මොන දැක්කම අහක බලාගෙන යනවා. හැබැයි මේ ඉතාලියේ සහ යුරෝප් වල කවදාවත් මිනිස්සෙක් දැක්කම අඳුරනවා හෝ අඳුරන්නේ නැති කෙනෙක් දැක්ක අපි ඒගොල්ලන්ට ආචාර කරන්න නැතුව යන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඕන පුද්ගලෙක් දැක්කම good morning නැත්නම් good night good evening අපි ඒ වගේ දෙයක් කියලා තමයි සාමාන්‍යයෙන් යන්නේ. ඉතින් අපි අද කතා කරමු මේක ඉතාලි භාෂාවෙන් කොහොමද කතා කරන්නේ කියලා. මේක ඇත්තට අපි කතා කරන්නේ හුඟක් වෙලාවට අලුතෙන්ම මේ ඉතාලි ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න කෙනෙකුට නැතුව මේක ඉතාලියේ ඉන්න හෝ ඉතාලි දන්න කෙනෙකුට නෙමෙයි. ඒ හින්දා මේ මොකද්ද කියලා හිතන්න එපා. ඕලන්ට මේක ප්‍රයෝජනවත් ඔයගොල්ලන්ගේ යාළුවෙකුට උදව් කරන්න මේක ෂෙයා කරලා මේක ඔයගොල්ලන්ගේ හැමෝත් එක්කම බෙදා හදා ගන්න. හරි එහෙනම් අපි යමු පාඩමට. හොඳයි අද අපි කතා කරමු ඉස්සෙල්ලාම good morning සහ සුබ උදෑසන කියන වචනයට අපි ඉතාලි භාෂාවෙන් කතා කරන්නේ buongiorno. හොඳට අහගන්න වචනේ උච්චාරණය කරන විදිය buongiorno. එතකොට ඊට අමතරව අපි සාමාන්‍යයෙන් කාවරේ හම්බුනාම සුපර් මාකට් එකකදී හරි නැත්නම් පාරේදී හරි අපි දවාලකට මධ්‍යාසන වෙලාවෙ සාමාන්‍යයෙන් දවල් 12 වුණත් දවල් 4 වුණත් සාමාන්‍යයෙන් බොන්ජෝර්නෝ ඉවර වෙන්නේ හවස 4 වෙනකොට තමයි. ඒත් අපි දවල් 12ට එකට හම්බුනොත් අපි කවදාවත් ඒ මනුස්සයට බොන්ජෝර්නෝ කියන්නේ බොම් පොමරීජෝ. මතක තියාගන්න බොම් පොමරීජෝ සුබ සන්ධ්‍යාවක්. අන්න ඒ වගේ වචනකින් අපි සාමාන්‍යයෙන් ආචාර කරන්නේ. මේ රටේ ඉනකොට ඕගොල්ලෝ සාමාන්‍යයෙන් පාරදී හම්බෙනකොට සාමාන්‍යයෙන් අපි ගියොත් බස් ස්ටෑන්ඩ් එකේ ඉන්නකොට මොකක් හරි ඉන්ෆර්මේෂන් එක ඔයගලන්ට තොරතුරක් දැනගන්න ඕන නම් මේ බස් එක කීයට දෙන්නේ අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා කතා කරන්නේ සමා වෙන්න නැත්නම් එකපාරට අපි ගිහිල්ලා ආවේ මට බස් එක තියෙන තැන කියන්න පුළුවන් එහෙම අහන්නේ අපි ආචාර කරලා බොන්ජෝර්නෝ උදේ නම් නැත්නම් හවස නම් බොම් පොමරීජෝ නැත්නම් බොනසේරා මේ බොනසේරා කියන එක වගේ තියාගන්න සාමාන්‍යයෙන් අපි රැට කතා කරන්නේ බොනසේරා අපි හවසකටත් කතා කරන්නේ බොනසේරා කියලා. ඒ කියන්නේ බොන නොත්තේ කියලා කියන්නේ සමහර අය හිතනවා ඇති බොන නොත්තේ කියන්නේ රැට කියලා. ඒ වුණාට අපි ගේකට ගිහිල්ලා හරි යාළුවෙක් හම්බුනාම හරි කතා කරන්නේ බොනසේරා කියලා. බොන නොත්තේ කියලා පාවිච්චි කරන වචනේ අපි පාවිච්චි කරන්නේ අපි සාමාන්‍යයෙන් නිදා ගන්නකොට නැත්නම් කාටරි ටෙලිෆෝන් එකකින් රැට කතා කරොත් 8:00 9:00ට හරි 10:00ට හරි අපි ෆෝන් එක තියෙන වෙලාවට එහෙනම් ඔයාලට සුබ රාත්‍රියක් කියන අදහස දෙන්න තමයි බොන නොත්තේ කියලා කියන්නේ. ඉතින් මේ වචන හතර හොඳට ඉගෙන ගන්න. බොන්ජෝර්නෝ කියන්නේ සාමාන්‍ය උදෑසනට, බොන් පොමරීජෝ කියන්නේ දහවල සහ හවසට. ඒ වගේම බොනසේරා කියන්නේ හවසට සහ රැට. අපි බොන නොත්තේ කියලා කියන්නේ සාමාන්‍යයෙන් නිදා ගන්න වෙලාවට. ඒ කියන්නේ අපි ගේකට ගියා කියමු අපි රාත්‍රී ආහාර වේලක් ගන්න. යාළුවෙක් වඩ ඉන්වයිට් කරනවා අපේ ගෙදර අද රැට කන්න එනවා. අන්න එතරම්දී අපි රැට කාලා ඉවරලා සාමාන්‍යයෙන් ගෙදරින් එළියට බහිනකොට එක එක්කෙනාට කතා කරනකොට එහෙනම් ඔයාලට සුබ රාත්‍රියක් කියලා තමයි ආමන්ත්‍රණය කරලා අපි ඒ ගෙදරින් එළියට එන්නේ. ඉතින් මෙන්න මේ ආචාර ධර්මය ඉතාමත් වැදගත් මේ ඉතාලි භාෂාවේදී. මොකද මේ යුරෝපියන් ජාතිකයන් ඉතාලි ජාතිකයන් හරිම කැමති මේ වගේ දේවල්. ඒ වගේම අපි ඉදිරියට කතා කරමු ස්තුතියි කියන එක අපි කතා කරා. අපි ඉදිරියට තව දේවල් කතා කරනවා. මේ වීඩියෝ එක වැඩි දික් කරන්න කැමති නැහැ. ඒ හින්දා ඔයගොල්ලෝ මේ සලූට් කරනවා. ඒ කියන්නේ ඉතාලියෙන් කියන්නේ සලූට් කරනවා කියලා. තව මේ සලූට් කරන ක්‍රම රාශියක් තියෙනවා. අතට දීම සහ සිප වැළඳ ගැනීම. ඒ ගැන අපි ඉදිරියට වෙනම මම පාඩමකින් කතා කරන්න උත්සාහ කරනවා. දැනට මම මේ කතා කරන්නේ බොන්ජෝර්නෝ buon pomeriggio, buonasera සහ buonanotte කියන මේ වචන හතර මේ හතර ඉතාමත්ම වැදගත්. ඉතාලියට එන්න බලාපොරොත්තු ඉන්න ඔයා නැත්තම් ඉතාලියට ආපු ගමන්
එදිනෙදා ජීවිතේ හැසිරෙන ඔයාට හුඟක් වැදගත් වෙයි. ඊට අමතරව ඔයගලන්ට සාමාන්‍ය ඇහෙන වචනයක් තමයි මේ චාව්. චාව් කියන වචනේ. ලංකා සින්දුවේ තියෙන චාව් මල්ලි කියලා. අන්න ඒ වගේ මේ චාව් කියන වචනේ ඇත්තටම මේ පොදු වචනයක්. එතෙන්ද අපිට ඇත්තටම ආචාර ගන්න පුළුවන් චාව් කියලා කියන්න පුළුවන්. හැබැයි අපි මේ චාව් කියන වචනේ පාවිච්චි කරන්නේ හුඟක්ම දන්න කෙනෙක්. ඒ කියන්නේ අඳුරන නැත්තම් වගේ යාළුවෙක් නැත්නම් ළඟින්ම ආශ්‍රය කරන කෙනෙකුට අවශ්‍ය දවසේ ඕනම වෙලාවක චාව් ගිහින් අන්න ඒ වගේ කියන්න පුළුවන්. ඒ වුණාට අපි ගෞරවාන්විතව කතා කරනවා නම් අඳුරන්නේ නැති කෙනෙකුට අපි කියන්නේ සාමාන්‍යයෙන් buongiorno signore, buongiorno signora. ඒ කියන්නේ signore කියන්නේ පිරිමි කෙනාට, signora කියන්නේ ගැහැණු කෙනාට. අපි අන්නේ හඳුනන්නේ නැති නැත්තම් ඔයා වැඩ කරන තැන රස්සාවේ අයිතිකාරය කෙනාට නැත්තම් අපිට සුපර් මාකට් එකේ හම්බ වුණ අලුතෙන්ම එදිනෙදා හම්බ වෙන කෙනෙකුට අපි ගෞරව ලෙස කතා කරනවා. අපි කියන්නේ buongiorno signore. ciao signore කියලා කියන්නේ. හැබැයි අපිට ciao signore කියලා කියන්න පුළුවන් අපි අඳුරන එක. අපි වැඩ කරන තැන ඒගොල්ලන් එක්ක ඔයගොල්ලන්ගේ හුඟක් රිලේෂන්ෂිප් එකක් තියෙනවා මාස ගාණක් හෝ අවුරුදු ගාණක්. එයාගේ නෑදෑයෙක් හම්බුනොත් ciao signore ඒ කියන්නේ අපි ගිහිල්ලා එන්නම් නැත්තම් හලෝ කියන අදහස් තමයි මේ ciao කියලා කියන්නේ. ඉතින් අපි ciao කියන එක මතක තියාගන්න හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ හුඟක්ම හඳුරුම්කම තියෙන කෙනෙකුට මිසක් අපිට මේ එකපාරට මූණට හම්බෙන අලුත්ම පුද්ගලයෙකුට අපි එක කියන්නේ හුඟක් දැකලා තියෙනවා. අපේ හුඟක් කට්ටිය ciao කියලා කියනවා. මේ ciao කියන එක මතක තියාගන්න ඉතාලි භාෂාවේ හුඟක් තැන්වල පාවිච්චි කරන්න අපිට පුළුවන්. මම ඉදිරියට ඔයගලන්ට ගැන කතා කරන්න මොන වගේ අවස්ථාවලදී මේ ciao කියන එක පාවිච්චි කරන්නේ. දැනට මතක තියාගන්න ciao කියන එක යූස් කරන්න එපා. පාවිච්චි කරන්න එපා. හැමදෙස්සම මේ buongiorno, buonasera, buonanotte, buon pomeriggio කියන එක පාවිච්චි කරන. ඒ කියන්නේ මේ buongiorno කියන එකේ අර්ථය ගත්තොත් ඇත්තටම වචන අපි දෙකට කැඩුවොත් එහෙම bon කියලා කියන්නේ හොඳ නැත්නම් සුබ, giorno කියලා කියන්නේ දවසක්. සුබ දවසක් කියන එක තමයි අපි මේ buongiorno කියලා කියන්නේ. ඒ වගේම තමයි buonanotte එක bon කියලා කියන්නේ සුබ රාත්‍රිය, නොත් කියලා කියන්නේ රාත්‍රිය කියන එක. ඉතින් සුබ දවසක්, සුබ රාත්‍රියක්, සුබ සන්ධ්‍යාවක් කියන අන්න ඒ වගේ වචන වලින් ආමන්ත්‍රණය කරන එක ඕගලන්ගේ තියෙන කැපිපෙනෙන ලක්ෂණයක් ලෙස ඒගොල්ලෝ දකි. ඉතින් මේ ටික මම හිතනවා ඕගලන්ට වැදගත් වෙයි කියලා මේ පොඩි පාඩමෙන් අපි ඉදිරියට කතා කරමු. මේ හැම දෙයක්ම ඉතාලියට ඇවිල්ලා කොහොමද එදිනෙදා ජීවිතයේදී අපි කඩේකට ගිහිල්ලා බඩුවක් ගන්නකොට කොහොමද කතා කරන්නේ? ඒ වගේ උගත් දේවල් මම බලාපොරොත්තු වෙනවා මේක කතා කරන්න. ඉතින් ඔයගොල්ලෝ අද වෙනකම් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා notification on කරලා තියාගන්න. හරි. එහෙනම් ගිහිල්ලා එන්නම්. තවත් හම්බ වෙමු.